ආයිබෝවන්. අද මම හැදුවේ ලබු මාළුවක්. ලබු කියන්නේ ඇඟ සිසිල් කරන එළවලුවක්. මේ තියෙන්නේ මම ලබු මාළුව හදන්න ගත්ත දේවල්. කරපිංචා, කුරුඳු පොතු, අමු මිරිස්, බීලූණු. එතකොට මම පොල් ටික කොටා ගන්න අවශ්‍ය විදිහට සුදු ලූණුයි එනසාල් කරාඹු නැටිත් අරගත්තා. මුලින්ම මම ලබු වල පොත්ත සුද්ධ කරගෙන මේ විදිහට කපාගෙන වළඳකට දාලා පහේ ටික එකතු කර ගන්නවා. ඔයාලා කැමති ප්‍රමාණයේ කෑලි වලට කපා ගන්න පුළුවන්. ඊළඟට මම මේකට ලුණු ටිකක් එකතු කරනවා. කා ටිකකුත් දාලා පහේ කුඩු ටිකකුත් එකතු කරනවා. ගම් මිරිසුත් දානවා. මේ එකතු කරන්නේ දිය කිරි. මිටි කිරි එකතු කරන්නේ මේක ඉදුණාට පස්සේ. දැන් මම මේක පියනකින් වහලා තැම්බෙන්න තියා ගන්නවා. මේ වෙලාවේදී මම පොළුයි සුදු ලුණුයි එනසාල් කරාඹු නැටි බ්ලෙන්ඩරේට දාලා කොටා ගන්නවා. ඒ ටික මම අරන් තියාගත්ත මිටි කිරි වලට දාලා මේ විදිහට කලවම් කර ගන්නවා. දැන් ඔන්න මගේ ලබු මාළුව ඉදිලා. මේ වෙලාවේදී මම අර කලවම් කරගත්ත මිටි කිරි ටික මේකට එකතු කරනවා. දැන් මේක හොඳට කලවම් කර ගන්න ඕනි. ඔන්න දැන් මේ වෙලාවේදී හොඳ සුවඳකුත් එනවා. ඔයාලත් මම මේ හදපු විදියට ලබු මාළුවක් හදලා බලන්න. මේක හරිම රසයි. ඒ වගේම හරිම ගුණයි. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. සුබ දවසක්.